පොඩි කාලේ ඉන්නකොට අපේ අතිගරු ජනාධිපතිතුමා දෙමළ කතා කරනකොට අර ඩාම් වෙනවා ඩූම් වෙනවා පොඩ පොඩ දන්නේ නැද්ද ඔයගොල්ලෝ කියන අර කතාව ආය ආය බලනවා. අද මේ සභාව ඇතුලේ අතිගරු ජනාධිපතිතුමාගේ ඉස්සරහා මට කතා කරන්න හම්බෙච්ච අවස්ථාව මම ඇත්තටම ගරු කරනවා. මං රෝගිත අයියා කියන්න කැමැති. රෝගිත අයියා කිව්වා මේ අර ලයිට් නැති ගෙදරක ජෙනරේටර් කියලා. මම නම් කියනවා ඒක වැරදි කියලා. අතිගරු ජනාධිපතිතුමා කියන්නේ මේ රට විශේෂයෙන් සිංහල ජනතාවට එකම ජනාධිපතිතුමා කවුරු හරි ඉන්නවා නම් මම ඇත්තම කියන්න කැමැති, මම වෙන කාට කවුරුවත් ජනාධිපති විදිහට ගරු කරන්න කැමැති නෑ මට. ජනාධිපති මහින්ද රාජපක්ෂ විතරයි සිංහල ජනතාවට. මම හැමදාම කියනවා පාර්ලිමේන්තුවේ මම මගේ ඥාති අමතක කරන්නේ නෑ. මම දෙමළ, උපදුනේ දෙමළ. මම බැරි වෙලා හරි සිංහලෙන් උපදනා නම් මං ඕගොල්ලන්ගේ පිටිපස්සේ පෙනී හිටිනවා. හැබැයි මම දෙමළ වුණාට මං ඇත්ත කියන්න කැමැති. එදාත් අදත් ඉස්සරහටත් කවුරු හරි කවුද ජනාධිපති කියලා කිව්වම පොඩි ළමයා ඉඳන් වයසක අයත් වෙනකන් කියන්නේ අතිගරු ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂගේ නම විතරයි. මිනිස්සු සමහර වෙලාවට මේ රටේ බොරුවට රැවටිලා, පච්චට රැවටිලා ඡන්ද දීලා ජනාධිපති කරගන්න පුළුවන් කාව වුණත්. ඒ වුණාට තමන්ගේ ජාතියට මම මේ දේශපාලනයකට ආවට පස්සේ එකම එකක් ඉගෙන ගත්තා. තමන් තමන්ගේ ඥාති ආදරේ කරන්න ඕනේ ඔක්කොටම කලින්. තමන්ගේ ජාතිය ආදරේ කරන්න ඕනේ. තමන් තමන්ගේ ජාතියට ආදරේ නම් විතරයි අනිත් ජාතියට ආදරේ කරගන්න පුළුවන්. මම මගේ ජාතියට ආදරේ. ඒ වගේ අපේ ජනාධිපතිතුමනි සිංහල ජනතාවට මං හිතන්නේ ගම්වල දැන් ගිහිල්ලත් ඇහුවොත් කවුද ඔයගොල්ලෝ වැඩි ආදරේ කරන්නේ කියලා අතිගරු ජනාධිපතිතුමාගේ නම තමයි කියන්නේ.